ආයුබෝවන් කියලා පිළිගන්නවා. අදත් ඔයාලා හැමෝම Excel තාක්ෂණිකයා YouTube channel එකත් එක්ක. ඔන්න ඉතින් මම හිතුවා free course එකක් විදියට Arduino ඔයාලට කියලා දෙන්න. ඉතින් ඇත්තටම මොකද මේ course එක සම්පූර්ණයෙන්ම free තමයි තියෙන්නේ. ඉතින් පොඩිම අයට පවා මේ course එකට සම්බන්ධ වෙන්න පුළුවන්. මොකද මම සරලම විදියට Arduino ඔයාලට කියලා දෙනවා. ඉතින් programming කරන්න පවා මම සරලම විදියට ඔයාලට කියලා දෙනවා. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු කොහොමද මේ course එකට සම්බන්ධ වෙන්නේ කියලා. ඉතින් අනිවාර්යෙන් හැමදාමත් මතක් කරනවා වගේ අදත් මතක් කරනවා subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා අනිවාර්යෙන් පහළ තියෙන රතු පාර subscribe button එක click කරලා ඊට හැබැයි තියෙන bell icon එකත් අනිවාර්යෙන්ම click කරන්න. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු කොහොමද මේ course එකට සම්බන්ධ වෙන්නේ කියලා. ඔන්න ඉතින් මම ඉස්සෙල්ලා කිව්ව විදියට free course එකක් විදියට මම දන්න Arduino දැනුම ඔයාලට කියලා දෙන්න කියලා හිතුවා. ඉතින් මේකට පුංචි මයට පවා සහභාගී වෙන්න පුළුවන්. මොකද මම සරලම විදියට ඔයාලට Arduino කියලා දෙනවා. ඉතින් මේ course එකට join වෙනවා නම් ඔයාලට පුංචි දෙයක් කරන්න වෙනවා. ඉතින් පහළ තියෙන subscribe button එක click කරලා ඊට හැබැයි තියෙන bell icon එක click කරලා ඒකේ ස්ක්‍රීන්ෂොට් එකක් ඔයාලා මම පහල දාලා තියෙන නම්බර් එකට send කරන්න WhatsApp කරන්න. ඉතින් WhatsApp කරාට පස්සේ ඔයාලා අපේ Arduino group එකට join කරගන්නවා. ඉතින් ඒ group එක ඇතුළතදී මේ course එකට අදාළ ගොඩක් දේවල් අපි කතා කරනවා. ඉතින් ඒ දේ කියන්න තමයි අද වීඩියෝ එක ගෙනාවේ. ඉතින් අනිවාර්යෙන් මතක් කරනවා ඉස්සල්ලා මතක් කරා වගේම subscribe කරලා එකතු වෙන්න. ඉතින් අනිවාර්යෙන් මේකට සහභාගී වෙනවා නම් ස්ක්‍රීන්ෂොට් එකක් අනිවාර්යෙන් මම පහල දාලා තියෙන නම්බර් එකට send කරන්න ඕනේ. ඉතින් ඒ send කරන අය තමයි අපේ Arduino group එකට join කරගන්නේ. ඉතින් ඒ group එක ඇතුළතදී ගොඩක් දේවල් අපි Arduino සම්බන්ධ දේවල් කතා කරනවා. ඉතින් මේකේදී course එක ඇතුළතදී එන ප්‍රශ්න ගැටලු ඔයාලට එන ගැටලු පවා මේක ඇතුළතදී කතා කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා අනිවාර්යෙන් ස්ක්‍රීන්ෂොට් එකක් පහළ දෙන WhatsApp නම්බර් එකට send කරන්න අමතක කරන්න එපා. ඉතින් නොදන්න යාළුවන්ට දැනගන්න අනිවාර්යෙන් වීඩියෝ එක share කරන්න. මොකද තාම course එක පටන්ගෙන නැහැ. ඒ නිසා නොදන්න යාළුවන්ට දැනගන්න share කරන්න. ඉතින් දැනුම හොයන අයට අනිවාර්යෙන් මේක share කරලා එයාලට උදව්වක් දෙන්න. ඉතින් එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි ආයෙත් හමු වෙමු. ඉතින් course එකේ පළවෙනි වීඩියෝ එක ලබන සතියේ හෝ මේ සතියේ මම ගේන්නම්. මොකද ටිකක් ප්‍රශ්න තියෙනවා මේ දවස්වල ටික හිර වෙලා ඉන්නේ. ඒ නිසා ටිකක් පරක්කු මේ course එක පටන් ගන්න. ඒකන කමන්නේ එතකන් ඔයාලා Arduino group එකට join වෙන්න පුළුවන්. ඔයාලට ඕන වෙලාවක screenshot එක send කරලා ඔයාලට ඕන වෙලාවක Arduino group එකට join වෙන්න පුළුවන්. ඉතින් එහෙනම් ආයි කියන්න දෙයක් නැහැ. සුබ දවසක් එනම් ඔයාලා හැමෝටම ආයෙත් මේ වගේ සුපිරි වීඩියෝ එකකින් ආයෙත් හමුවෙමු. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්. Yeah.